හලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? රජිත් ජයශංකර් YouTube channel. අලුත්ම YouTube channel එකක්. මේ YouTube channel එකේ මම කතා කරන්නේ සැලූන් ෆීල්ඩ් එක ගැන. අපි සැලූන් ෆීල්ඩ් එක ගැන ගොඩක් දේවල් අපිට කතා කරන්න තියෙනවා. අපි ඒ ගැන කතා කරමු. ලස්සන වීඩියෝ මම ඉස්සරහට දෙනවා. ඒ වගේම විශේෂම දෙයක් තමයි මම මේ YouTube channel එක කරන්නේ ඩුබායි ඉඳන්. ඩුබායි වල සැලූන් එකක් කරන්නේ කොහොමද? ඒ වගේම ඩුබායි වල තියෙනවා ගොඩාක් දේවල්. ලස්සන ලස්සන දේවල්. ඒ වගේම තමයි සැලූන් ෆීල්ඩ් එකෙත් බොහොම වැදගත් දේවල් ඩුබායි වල තියෙනවා. ලස්සන දේවල් වගේම වැදගත් දේවල් වගේම නම්බර් 1 ක්වොලිටි දේවල් මෙහි තියෙනවා. අන්න ඒ ගැන අපි කතා කරන්නේ. ඒ වගේම හෙයා කලර් එකක් ගැන, හෙයා කට් ගැන, හෙයා මැෂින් ගැන, ඒ හැම දෙයක් ගැනම අපි කතා කරනවා. අපිත් එක්ක ඉන්න, අපිව ෆලෝ කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක හැමදාම රැඳී සිටින්න. ලස්සන වීඩියෝ මම ඉස්සරහට ගේනවා. විශේෂයෙන්ම කියන්න කැමති අපි මේ ෆීල්ඩ් එක ගැන අපි කතා කරමු. අපි මේ ෆීල්ඩ් එක ඉස්සරහට ගෙනියමු. ඒක තමයි විශේෂයෙන්ම කියන්නේ. මොකද තව කෙනෙක්ට මේ දේ මේවල් ගැන දැනගත්තන් පස්සේ එයාටත් පුළුවන් ඉදිරියට යන්න. ඒ හින්දා අපි මේ ෆීල්ඩ් එක ගැන දිගටම කතා කරගෙන යමු. ලස්සන දේවල් තියෙනවා කතා කරන්න. නම්බර් 1 ක්වොලිටි දේවල් දැන තියෙනවා. විශේෂයෙන්ම තමයි ඩුබායි වල සැලූන් එකක් කරනකොට ඒ කරන විදියක් තියෙනවා. අන්න ඒ කරන විදිය ගැන අපි කතා කරන්න ඕන. එතකොට තමයි තවත් කෙනෙක් මේ රටට ඇවිල්ලා තවත් කෙනෙක් දියුණු වෙන්නේ. අන්න ඒ ගැන අපි කතා කරමු. ජය වේවා, අපිත් එක්ක හැමදාම ඉන්න. මම මුලින්ම අපේ සැලූන් එකේ වීඩියෝ එකක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක තමයි සැලූන් එක. මේ තියෙන්නේ මම වැඩ කරන ප්ලේස් එක. වීදුරු වලින් වට කරලා තියෙන්නේ. මේ සැලූන් එක පාකිස්තාන් අපේ සහෝදරයෙක්ගේ. අපි ඔක්කොම ස්ටාෆ් එකේ 6 දෙනෙක් වැඩ කරනවා. මම විතරයි ඉන්නේ ලංකාවේ කෙනෙක්ට. මේක තමයි අපේ සැලූන් එක. අපි ඉදිරියේදී ඔයගොල්ලන් එක්ක කතා කරන්නේ මේ සැලූන් එක ගැන, සැලූන් ෆීල්ඩ් එක ගැන, මම කරන හෙයා කට් ගැන මම ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. මේක තමයි මගේ ප්ලේස් එක. මෙතන ඉඳන් තමයි ඉදිරියේදී මම ඔයගොල්ලන්ට ලස්සන වීඩියෝ දෙන්නේ. අපිත් එක්ක ඉන්න හැමදාම. තව විශේෂ දෙයක් මම කියන්නම් ඔයගොල්ලන්ට. මගේ තව YouTube channel එකක් තියෙනවා. සිහින දොරටුව කියලා. ඒ සිහින දොරටුව කියන YouTube channel එකත් ඔයගොල්ලෝ subscribe කරලා follow කරලා තියාගන්න. ඒ YouTube channel එකේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ ඩුබායි වල ජීවත් වෙන විදිය ගැන සහ ඩුබායි වල ලස්සන තැන් ගැන. ෆැමිලි ජීවිතයක් ඩුබායි වල ගෙනියන්නේ කොහොමද කියන එක ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ හින්දා අපිත් එක්ක හැමදාම ඉන්න. මම මේ රජිත් ජයශංකර් කියන YouTube channel එකෙන් සැලූන් එක ගැන විස්තර දෙනවා වගේම ඩුබායි ගැන ගොඩක් දේවල් මම විස්තර දෙනවා වගේම සිහින දොරටුව කියන YouTube channel එකෙන් මම ඔයගොල්ලන්ට ලස්සන තැන් වගේම ලස්සන දේවල් වගේම ඩුබායි වල ෆැමිලි ජීවිතයක් ගත කරන්නේ කොහොමද කියන එක ගැන මම ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. අපිත් එක්ක එකතු වෙන්න, අපිව ෆලෝ කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, අපිත් එක්ක හැමදාම ඉන්න. අපි ඔයගොල්ලන්ට ලස්සන දේවල් දෙනවා. ඒක ඔයගොල්ලෝ බලන්න මේ දේ හොඳයිද නරකයිද කියන එක අපිත් එක්ක හැමදාම ඉන්න. එහෙනම් යාළුවනේ අදට මං ඔයාලගෙන් සමුගන්නවා. අපි නැවතත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම follow කරන්න, share කරන්න, ඔයාලගේ වටිනා අදහස් අපේ කමෙන්ට් එකක් දාන්න. රජිත් ජයශංකර් YouTube channel එකෙන් අපි ලස්සන වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. ජය වේවා. බුදු සරණයි, ජේසු පිහිටයි, අල්ලාහ් දෙවියන්ගේ පිහිටයි..